මේ මූසල දෙවසර තුළ ප්‍රජාතන්ත්‍රවාදය අතින් අපිව පස්සට ඇදවට්ටලා තියෙනවා. ලෝකේ සෑම දර්ශකයකින් අපි හිටිය තැනින් පල්ලෙහාට වැටිලා, දූෂණය අතින් හිටිය තැනින් උඩට ගිහිල්ලා, නීතිය හා විධානය ක්‍රියාත්මක වීම අතින් තිබුණු තැනින් රට පල්ලෙහාට වැටිලා. අපි නෙවෙයි කියන්නේ ආයතන ජාත්‍යන්තර දර්ශක, ඒ තීරණයක නායතන. එතකොට මොකද්ද මේ රටට ලැබුණේ කියන වෙනස? මේ රටේ එදා හංසයට කචර ගහපු එක මිනිහෙකුගේ බලාපොරොත්තුවක්වත් අද වෙනකොට ඉෂ්ට වෙලා නැහැ. දැන් ඔය රතුවලි පෙටව කැමරු දෙනවනේ හිටපුකම. දැන් බලන්න මංගල සමරවීරගේ සම්බන්ධීකරණ ලේකම් කුඩුත් එක්ක මාට්ටු. රතුවලි පෙටව මොකක්වත් මේ ගැන කිව්වද? ඇයි මංගලගේ සම්බන්ධීකරණ ලේකම් කුඩු එක්ක මාට්ටු වුණාම රතුවලි පෙටුන්ට ඒවා කුඩු නෙවෙයිද? දැන් මේක කිව්වට මාධ්‍ය මේ මාධ්‍යවල දාන්නේ නැහැ. ඒ තරම් මංගලට බයයි. ජනමාධ්‍යමතුනි, වෙනදා බුදුන් මේ මහින්ද රාජපක්ෂුගේ කොහේ හරි කුඩු ටිකක් අහුවෙච්ච එක මම රතු වලි පෙට්ටියට මොනතරම් කුඩු ගහලා වගේ කතා කරනවා. ඊට පස්සේ දැන් අර කුඩු වලට කට අරින්නේ නැහැ, කට වැහෙනවා. දැන් බලන්න රවි කරුණානායකට විරුද්ධ විශ්වාසභංග යෝජනාව සිද්ධිය වෙලා දවස් 7-8ක් ගියා. ඒකාබද්ධ විපක්ෂෙන් යෝජනාව බාර දෙන්න. ඇයි රතු වලි පෙටව ඉන්නවා 6 දෙනෙක්? දෙන්න තිබ්බනේ 6 දෙනාම අස්සම් කරලා විශ්වාසභංග යෝජනාව ඊට කලින්. ඇයි නොදුන්නේ? ඒකාබද්ධ විපක්ෂ දුන්නම මහරතු වලි පෙටිය කියනවා මේ දීලා තියෙන්නේ හොරු, මේකට එකතු වෙන්න අපිට බෑ කියලා. අන්න බලන්න. ඉතින් ඒගොල්ලෝ නම් පාර්ලිමේන්තු ඉන්න පරම පවිත්‍ර පූජනීය පිරිසුදු අකලංක නිර්මල සදහැවත්ම මහජන නියෝජිතයෝ පිරිස දෙයාමුදුරුනේ පරම පවිත්‍ර පිරිසුදු අවංග කට්ටියට තිබ්බනේ අර දවස් 6-7 ඇතුළත විශ්වාසභංග යෝජනාව දෙන්න. ඒ දෙන්නේ නැහැ. දුන්නට පස්සේ දුන්නු අයට විරුද්ධව කෑමර දෙන එක තමයි කරන්නේ. මේගොල්ලෝ අද මේ ආණ්ඩුවේ වක්‍රාකාර ආරක්ෂකයෝ. අද බොරුවට ආණ්ඩුවට සමහර කරුණු වලින් විවේචනය කරගෙන ආවට ජනවාරියට හන්තියට කතර ගහපු උදවිය ඔය ඔක්කොම ටික. ඒ නිසා තමුන්නාන්සල තේරුම් ගන්න ප්‍රජාතන්ත්‍රවාදය අතින් මේ රට කෙලසලා ඊළඟට අද ව්‍යුහාත්මකව මේ රට කෙලසමින් ඉන්නවා. ඒ කොහොමද? පාර්ලිමේන්තුවේ හදනවාලුත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක්. රයිනිකායක මහනායක හිමිවරු මෑත ඉතිහාසයේ පළවෙනි වතාවට ඒකාබද්ධව නිවේදනයක් නිකුත් කරලා කියනවා නව විවස්ථා සංශෝධනයක් වමනා නැත. ඒ සංඝ ආඥාවට රැහැණිව යමි. තාමත් ව්‍යවස්ථා සම්පාදක මණ්ඩලය කියලා නමක් දාලා පාර්ලිමේන්තුවට ආන් හදාගෙන යන අලුත් ව්‍යවස්ථාවක්. ඒක කෙටුම්පත පළවෙනි කෙටුම්පත මෙහුම් මණ්ඩලයේ පළවෙනි කෙටුම්පත එළියට අවිලා තියෙනවා. ඒ කෙටුම්පතේ තියෙනවා සමගාමී ලයිස්තු අයින් කරනවා, 13 වෙනි සංශෝධනයේ හානිය අවම වෙන්න එක හේතුවක් සමගාමී ලයිස්තු තිබීම. එදා ඉන්දියාව ජේ.ආර්. ජයවර්ධන ආණ්ඩුවට බලකළා මේ සමගාමී ලයිස්තු නැති කරන්න කියලා. මොනවා හෝ වාසනාවකට ජේ.ආර්. ජයවර්ධන ඒ සාකච්ඡාවල හිටපුවා. ඒකට කැමතුනේ නැහැ. අධ්‍යාපනයේ සමගාමී ලයිස්තුවේ තිබ්බ හන්ද තමයි පළාත් සභාවෙන් වෙන්නේ නැත්තම් මධ්‍යම ආණ්ඩුවෙන් හරි කරගන්න පුළුවන්. සෞඛ්‍ය හැම තියෙන හන්ද තමයි දෙකෙන් මොකකින් හරි කරගන්න පුළුවන්. මේක ගෙඩිය පිටින් සෞඛ්‍ය පළාත් සභාවට, අධ්‍යාපනයේ පළාත් සභාවට, රාජ්‍ය පරිපාලනයේ පළාත් සභාවට ආන් එහෙම දෙන්න තමයි මේ කෙටුම්පතේ යෝජනා කරන්නේ. ඒ කෙටුම්පත අනුව ඔය කියන විවස්ථා සංශෝධනය ආවොත් ඉඩම් බලය හම්බෙන්නේ පළාත් ආණ්ඩුවට, පොලිස් බලය හම්බෙන්නේ පළාත් ආණ්ඩුවට, දිසාපති ප්‍රාදේශීය ලේකම් රාජ්‍ය පරිපාලනය මෙහෙයවීමේ බලය හම්බෙන්නේ පළාත් ආණ්ඩුවට. ඒ විතරක් නෙවෙයි, රාජ්‍ය පරිපාලනය විතරක් නෙවෙයි, මුල්‍ය බලය හම්බෙන්නේ පළාත් ආණ්ඩුවට, මුදල් අඩපණත් ව්‍යවස්ථාදායක බලය හම්බ වෙන්නේ පළාත් ආණ්ඩුවට. ඒක යෝජනා කරනවා පරමාධිපත්‍ය බලයත් පළාත් ආණ්ඩුවට තිබිය යුතුයි කියලා. ඔයගොල්ලෝ දන්නවා පරමාධිපත්‍ය බලය දැන් නියෝජනය වෙන්නේ විධායක ජනාධිපති ඡන්දෙන් පත් වෙන යාතට යනවා. රටවැසියාගේ පරමාධිපත්‍ය බලය තුලින් උපදින විධායක බලය, විවස්ථාදායක බලය එනවා පරමාධිපත්‍ය බලය තුලින් උපදින විවස්ථාදායක බලය එනවා පාර්ලිමේන්තුවේ 225. මහජනයාගේ පරමාධිපත්‍ය බලය යන්නේ ওই දෙපොළට විතරයි. මේ විවස්ථා කෙටුම්පතේ කියනවා පරමාධිපත්‍ය බලය පළාත් ආණ්ඩුවටත් දෙන්න ඕනේ.
ඒ සභිකයටත් දෙන්න ඕනේ. පරමාධිපත්‍ය බලය බෙදුවයි කියන්නේ විධායක බලය, විවස්ථාදායක බලය, අධිකරණ බලය කියන තුන බෙදුවයි කියන එක. මේ ත්‍රිවිධ බලය උපදින්නේ පරමාධිපත්‍ය බලයෙන්. පරමාධිපත්‍ය බලය පළාත් ආණ්ඩුවට දුන්නයි කියන්නේ විධායක, විවස්ථාදායක, අධිකරණ කියන ත්‍රිවිධ බලය සහිත බලවත් ප්‍රාදේශීය පාලනයක් ආණ්ඩුවක් එතන නිර්මාණය වෙන්නේ. ඒ කෙටුම්පත අනුව මධ්‍යම ආණ්ඩුවට තියෙන්නේ විදේශ ප්‍රතිපත්ති ආරව මේවා විතරයි. බුද්ධාගමටත් අත තියෙන විදි හත අටක් ගැන කියනවා. ඒක නම් අපේ ආමතුරුනේ මම කියන්නේ අන්තිම මොහොතේ ඒක අයින් කරගන්නවා. ඒක අයින් කළා කියනවා අපි ඒක කරන්නේ නැහැ කියලා. ඒක දාන්නේ අයින් කරගන්න බලාගෙන. නමුත් සමගාමී ලයිස්තු අයින් කරලා විවස්ථාදායක බලය, ඉඩම් බලය, මුල්‍ය බලය, පූර්ණ පරිපාලන බලය, පොලිස් බලය ඇතුළත් පළාත් ආණ්ඩුව ගොඩනැගුවම ආණ්ඩු කාර්යාව පත් කරන්න ඕනේ. ඒ කෙටුම්පතට අනුව මහ ඇමති කැමති කෙනෙක්, මහ ඇමති එකඟ වෙන කෙනෙක් ආණ්ඩු කාර්යයට තියෙන බලය, පනත් කෙටුම්පත් වලට අස්සන් නොකර සිටීමේ බලය, ඒ බලය අයින් කරලා දැම්මම හැදෙන්නේ වෙනම ප්‍රාන්ත පාලනයක් නෙවෙයිද? දැන් මේ දෙපැත්තකින් යන්නේ එක ඉලක්කයකට. තමුන්හන්සල හිතනවා නම් දෙමළ ඊළම හදන්න යන්නේ, දෙමළ ඊළම හදන්න යන්නේ යුද්ධ කරලා කියලා. නෑ, යුද්ධ කරලා නෙවෙයි, ජාත්‍යන්තර නීතියට අනුවයි මේ පාර දෙමළ ඊළම හදන්න යන්නේ. ජාත්‍යන්තර නීතියට අනුව. ඒකට කාරණා දෙකක් සම්පූර්ණ වෙන්න ඕන. එකක්, අදාළ ජනකොටසට එරෙහිව පවත්නා රාජ්‍යයෙන් මානව අපරාධ සිදුවී ඇති බව පැහැදිලි වෙන්න ඕන. ඒකට තමයි යුද අපරාධ ගැන හොයන්නේ. අතුරුදහන් වූවන්ගේ කාර්යාල පිහිටුවන්නේ, අතුරුදහන් වූවන් පිළිබඳ ජාත්‍යන්තර ප්‍රඥාප්තිය අනුව ලංකාවේ ඒ පනත බලාත්මක කරන්න යන්නේ. ඒ පනත බලාත්මක කරාම වෙනම අතුරුදහන් වූවන් ගැන හොයන්න විශේෂ අධිකරණයක් පිහිටුවන්නේ. ඒ අධිකරණයට ඔක්කොම පැමිණිලි ගේන අතුරුදහන් වූවන්ගේ කාර්යාලය හදලා තියෙනවා. පහුගියදා එමර්සන් ආපු වෙලාවේ ජනාධිපතිවරයා එකට අස්සන තිබ්බා. ඇමරිකානු තානාපති ලංකාවේ ඉන්න උන්නහගේ ට්විටර් ගිණුමේ දානවා, අද ලංකාවේ ජනාධිපති අතුරුදහන් වූවන්ගේ කාර්යාලය පිහිටුවීමේ පනතට අස්සන් තැබුවා. මට අද හරි සන්තෝෂ දවසක්. මිනිහම කොටද සන්තෝෂ වෙන්නේ? ඒක අස්සන් කරයි කියලා. ඒගොල්ලෝගේ න්‍යාය පත්‍රය යුද අපරාධ සිදුවී ඇත, මානව අපරාධ දෙමළ ජනයාට එරෙහිව සිදුවී ඇත, බලහත්කාරයෙන් අතුරුදහන් වීම කියන්නේ ජාත්‍යන්තර නීතියට අනුව යුද අපරාධ ගණයට ගැනෙන්නක්. එක පැත්තකින් ඒ දෙමළ ජනතාව සුවිශේෂී ලෙස ඉලක්ක කොට මානව අපරාධ සිදු කොට ඇති බව සනාථ කරන වැඩපිළිවෙල මේ පැත්තෙන් යනවා. ඒව හරියට කරනවද බලන්න එමර්සන් ලයිනවා. අනිත් පැත්තෙන් මොකද්ද වෙන්නේ? අනිත් පැත්තෙන් යනවා මෙන්න මේ ප්‍රාන්ත පාලනය දෙන්න ජාත්‍යන්තර නීතියට අනුව කාරණා දෙකක් සම්පූර්ණ වෙන්න ඕන. එකක්, අදාළ ජනකොටස සුවිශේෂී වශයෙන් පවත්නා රාජ්‍යයෙන් මානව අපරාධ ගණයලා වැටෙන ප්‍රහාරයකට ලක් වී තිබෙන්න ඕන. දෙක, ඔවුන් කිසියම් කාල සීමාවක් ඔස්සේ නිශ්චිත භූමි ප්‍රදේශයක් තුළ තම පාලනය පවත්වාගෙන ගොස් තියෙන්න ඕන. ආන් ඒක තමයි හදලා දෙන්න හදන්නේ. සමගාමී ලයිස්තුවත් අයින් කළා. 21 වෙනි ආණ්ඩු ක්‍රම විවස්ථා සංශෝධනයේ හැටියට හරි, අලුත් ආණ්ඩු ක්‍රම විවස්ථා සංශෝධනයේ හැටියට හරි ගේන්න හදන්නේ. අර සාධක දෙක සම්පූර්ණ කරාට පස්සේ එක දවසක් එළි වෙනකොට ප්‍රවෘත්තියක් තියෙයි. නෝර්වේ වගේ රටක් එක්සත් ජාතීන්ගේ මහා මණ්ඩලයට යෝජනාවක් ඉදිරිපත් කළා තියෙනවා. මෙන්න මෙහෙම. මොකද යෝජනාව? ශ්‍රී ලංකාවේ ජීවත් වෙන දෙමළ ජනතාව කාලයක් තිස්සේ රාජ්‍යයේ හමුදාති මානව අපරාධවලට ලක් වී ඇති බව සනාථ වී තිබෙන නිසාද? අහවල් අහවල් නඩු තීරණ වලින් මේ බව එම රට තුළදීව සනාථ වී තිබෙන නිසාද? ඔවුන් සුවිශේෂ වශයෙන් ඉලක්ක කොට මානව අපරාධ ගණයේ ප්‍රහාරයන්ට ලක් කොට ඇති නිසාද? එම ජනතාව උතුරු නැගෙනහිර ප්‍රදේශවල කාලයක් තිස්සේ ඔවුන්ගේම පාලනයක් පවත්වාගෙන තිබෙන නිසාද? පවත්නා රාජ්‍ය තුළ එම ජනතාවගේ ආරක්ෂාව සහතික නොවන බවින්ද responsibility to protect ආරක්ෂාව සඳහා වූ වගකීම යන ජාත්‍යන්තර නෛතික සිද්ධාන්තය මත පදනම්ව උතුරු නැගෙනහිර වෙනම රාජ්‍යයක් එම දෙමළ ජනතාවගේ වෙනම රාජ්‍යයක් ලෙස පිළිගත යුතුය, තමිල් ඊළම ලෙස පිළිගත යුතුය කියලා යෝජනාවක් එනවා මහා මණ්ඩලයට. ඡන්ද විමසනවා. ඇමරිකාව උස්සන පැත්තට උස්සන්න රටවල් ගොඩක් අත් තියෙනවා. බහුතර ඡන්දෙන් මහා මණ්ඩලෙන් අනුමත වෙනවා. ඊට පස්සේ ආයි ඒක කඩලා වෙන් කරන්න අපට පුළුවන් වෙන්නේ නැහැ, එකතු කරගන්න අපට පුළුවන් වෙන්නේ නැහැ. අන්න ඒ ක්‍රමයට කඩන්න මාවතේ දැන් මේ රට යන්නේ.
මේක වෙලා ඉවර වුණාම තේරුම් ගත්තට වැඩක් නැහැ. දෙපැත්තකින් යන්නේ ඉලක්කයට. සෝපාලන බලය දෙන්නේ එක පැත්තකින් ඒ වැඩේට. අනෙක් පැත්තෙන් හමුදාවට එරෙහිව මානව අපරාධ සිදු කොට ඇත කියන චෝදනාව බලගන්වන්නේ විශේෂ අධිකරණ පිහිටුවන්නේ යන්නේ ඒ ක්‍රියාදාමයේ අනිත් පැත්තෙන් සනාථ කරන්න. මේක බොහොම සැලසුම් සහගතව වෙන්නේ. දෙමළ ඩෑෂ්බෝර්ඩ්ාවේ සම්පූර්ණ ආශිර්වාදය මේගොල්ලන්ට තියෙන්නේ. ඩෑෂ්බෝර්ඩ්ාව බලාගෙන ඉන්නේ මේ දෙපැත්තකින් මේ වැඩේ හරියට කරලා ඉවර වෙනකම්. ඒ දෙමළ ඩෑෂ්බෝර්ඩ්ාවට නටවන රූකඩ ආණ්ඩුව තමයි ජනවාරියට ඇටෙව්වේ. කොටියට ඕනේ නැගිටින යුගයක්, ඒකට ඕනේ මෛත්‍රී යුගයක් කියලා අටට කලින් අපි අනතුරු ඇඟෙව්වේ ඒකයි. නමුත් මේ රටේ මිනිස්සු හිතුවා කොටිය ඉවරයි, ආයි කොටියක් එන්නේ නැහැ. නැති කොටියේ පෙන්නලා බය කරන්න හදනවා කියලා අපි. දැන් කවුද බය කරන්න හැදුවේ කියලා තමුන්නාන්සට පැහැදිලියි. ඒ නිසා රාජ්‍ය ව්‍යුහාත්මකව අපට අහිමි කරගෙන යනවා. දුටුගැමුණු මහරජුරෝ ක්‍රිස්තු පූර්ව 1-2 අතර ලෝවා මහා පාය මහල් 9කින් යුක්ත ගොඩනැගිල්ල හදපු රට, මහල් 9කින් යුක්ත තට්ටු ගොඩනැගිල්ල හදලා පෙන්නපු රට, ලෝකේ පළවෙනි රෝහල මීන්තලා රෝහල බිහි වෙච්ච බිහි කරපු රට, ලෝකේ පළවෙනි සල්ලිකර්මයකට පාවිච්චි කරපු පරණම උපකරණ කට්ටලය හම්බ වෙච්ච රට, දියතරිප්පු කණ්ණාඩිය ලෝකේ ඇස් කණ්ණාඩියේ උපත බිහි කරපු රට, ජේතවන දාගම එකල තිබුච්ච ගොඩනැගිලි වලින් ලෝකේ තුන්වෙනි ස්ථානයට වැටිච්ච ගොඩනැගිල්ල විශාලත්වයේ අතින් ගඩොල් වලින් ඒ තරම් විශාලයට හදපු ලෝකේ පළවෙනි ගොඩනැගිල්ල, මේ මහා විශ්මකර්ම නිර්මාණය කරපු රට, ලෝකේ වතුර වැටෙන තැන වතුර දිගේ බඩ ගෑවේ නැහැ, ගඟ දිගේ නෙවෙයි ලංකාවේ ශිෂ්ටාචාරය හැදුනේ, ලංකාවේ මානව ශිෂ්ටාචාරය හැදුනේ ගඟ දිගේ නෙවෙයි, ජනාවාස හැදුනේ ගඟත් එක්ක නෙවෙයි, වැවයි දාගබයි ගමයි පන්සලයි ඒ සංකල්පෙ බිහි වෙච්ච එකම තැන, වතුර ටික වැටෙන තැන යටත් කළා, වැව හැදුවා, වැවත් එක්ක ඇල හැදුවා, ඇලත් එක්ක කුඹුර හැදුවා, කුඹුරත් එක්ක ගම හැදුවා, ගමත් එක්ක පන්සල හැදුවා. සભ્યත්වයයි ජීවනෝපායයි ජීවන විලාසයයි සියල්ල යනුව තීරණය වුණා. ලෝකේ පළවෙනි රෝහල මෙතන හැදෙන්නේ නැහැ මහා ශාස්ත්‍රීය වෛද්‍ය දනුවක උරුමය මෙතන නොතිබුණා. ලෝකේ පළවෙනි සල්ලේකර්ම කට්ටලේ මෙතනින් හම්බ වෙන්නේ නැහැ. ඒ තරම් ඈත අතීතයේ සල්ලේකර්ම කරන දැනුමක් තිබිච්ච වෛද්‍යවරයා මේ පොළවේ නොහිටියා නම්. එහෙවු මහා බලවත් යෝධ ඇල සැතැම්මට අඟලයි බැස්ම. ඒක තමයි දියුණු වාරි විද්‍යාත්මක දැනුම. සැතැම්මට අඟලයි බැස්ම අතීතයේ ඒ ප්‍රමිතියට ඇල හදපු වාරි ඉංජිනේරුවා මේ පොළවේ හිටියා. සමහර ඉතිහාස කෘතීන් වල තියෙනවා හෙළදීපෙන් ආපු වාරි ඉංජිනේරුවෝ ඉන්දියාවේ කාශ්මීරය වැනි ප්‍රදේශවල වැව් තාක්ෂණය හදන්න. දැන් බලන්න අර මහවැලි ව්‍යාපාරය හදද්දී මට මතක නැහැ මොන සරෝවද කියලා. බ්‍රිතාන්‍ය ඉංජිනේරුවා එක සරෝවක් හදන්න සුදුසු තැන හෙව්වා. මාදුරෝ සරෝව. ඒ සරෝව හදන්න තැන හෙව්වා. සැටලයිට් ට්‍රේනින් බලබල හෙව්වා. ගිහින් ආ තැන තීරණය කළා. හදනකොට හම්බ වුණා ඊට අවුරුදු 100 ගානකට කලින්, 1000 ගානකට කලින් අපේ මුතුන් මිත්තෝ එතනම හදලා තියෙන සරෝව, පරණ සරෝව. ඒ සරෝව අලුත් සරෝව විවෘත කරන දවසේ බ්‍රිතාන්‍ය ඉංජිනේරුවෝ න්‍යාය පත්‍රයට දැම්මා මේ තරම් දියුණු වාරි දියුණු තාක්ෂණික දැනුමක් තිබිච්චේ පැරණි ඉංජිනේරුවන් සීකොට විනාඩියක නිශ්ශබ්දතාවයක් පළ කළා. බ්‍රිතාන්‍ය ඉංජිනේරුවෝ විස්මයටපත් වුණා කොහොමද මේ මෙතන සුදුසුයි කියලා හිතලා මෙතන මේ සරෝව හැදුවේ ඒ තරම් ඈත අතීතයේ කියලා. මේක තමයි ප්‍රඥාවන්තයන් බිහි කරපු පොළව. දියුණු ශිෂ්ටාචාරය ක්‍රිස්තු පූර්ව 1-2 තරම් ඈත ඊට අධ්‍යාහට ගිය ශිෂ්ටාචාරයක් බිහි කරපු පොළව. ඒ ඔක්කොම ආවේ මේ බෞද්ධ සભ્યත්වයේ බලේ. බෞද්ධ සભ્યත්වයේ විසින් තමයි මේ දියුණුව නිර්මාණය කළේ. දළදා හාමුදුරුවෝ ඉස්සරහ පිට සුද්ධ හදලා ගියා ක්‍රිස්තියානි පල්ලිය. සුද්ධ ගියාට පස්සේ ඒක කඩන්න ගියේ නැහැ. ඒක උපේක්ෂාවෙන් දරා ගන්න පුළුවන් මනසක් තියෙන දියුණු මිනිහෙක් මේ පොළොවේ හිටියා. සුද්ධ ගිය ගමන් ඒක කඩන්න ගත්තේ නැහැ. විනාශ කරන්න ගත්තේ නැහැ. ඒ සભ્યත්වයේ ඇතුළේ තමයි මේ රට ජයග්‍රහණ ලැබුවේ. ඒ නිසා ඒ සભ્યත්වය රකින්න රටයි අපිට නැති කරන්න හදන්නේ. ඒ සભ્યත්වයේ වසර 2000 ගණනකට වඩා වැඩි ඉතිහාසයක් තිස්සේ දරාගෙන රැකගෙන ආරක්ෂා කරගෙන ආපු
කරපු මව් රටයි අද අපෙන් අහිමි කරන්න හදන්නේ. ඒ සත්‍යත්වයේ දරාගත් ආරක්ෂා කරන ලක් මෑණිවයි මේ කෙලසා දමනු ලබමින් තියෙන්නේ.